Hello boys and girls, අද බලන්න යන්නේ ඔයාගේ PC එකටම Delta Force කියන ගේම් එක සුපිරිම ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ඔයාගේ බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඊට පස්සේ Delta Force කියලා සර්ච් කරගන්න පොඩ්ඩක් ඉන්න, මං සර්ච් කරන ගමන් ඉන්නේ. D Delta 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 Force Delta T Force. හරි. හරි, ඔතන තියෙනවා Google Play කියලා එන්න එක ක්ලික් කරගන්න. මේ ඔන්න මං ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියන්න ලින්ක් එක, නැත්තම් කමෙන්ට් එකේ පින් කරලා තියන්න එන්න එකෙන් ගිහිල්ලා ගන්න. එතනට යන්නත් පුළුවන් කෙලින්ම. ලේසියෙන්ම. හරි. ඔතන install on Windows කියන එක ක්ලික් කරන්න. එතන start download දෙන්න. ඉතින් ඕක පොඩි වෙලාවක් යද්දි MB ගානක් ඔය EXE එක. හරිද? ඔක ඩවුන්ලෝඩ් වෙනවා, ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් පොඩ්ඩක් ඉන්න MB 20 ගානක් නේ ටක් ගාලා ඩවුන්ලෝඩ් වෙනවා. හරිද ඉතින්? පොඩ්ඩක් ඉන්න. මම ලින්ක් එක දාලා තියෙනවා, ඔයා ඒකෙන් යන්න කැමති නම්, නැත්තම් මෙතන සර්ච් කරලා යන්නත් පුළුවන්. ඕපන් ෆෝල්ඩර් දෙන්න. ඔතන තියෙනවා උඩින් හරි කොහෙන් හරි ඇවිල්ලා ඇති, පැත්තෙන් හරි කොහෙන් හරි ඇතිලා install Delta Force Google Play Games ඒක ඇවිල්ලා ඇති EXE එක, ඒක ඕපන් කරගන්න ඔයාලා. හරි, ඕපන් කරගන්න. හරි, දැන් ඔන්න ඔතන පේනවනේ ඉතින්. හරි, දැන් ඔතන ඉන්ස්ටෝල් දෙන්න. ඔතන yes දෙන්න. ඔතන ඩවුන්ලෝඩ් වෙනවා. හරි, ඉතින් මගේ ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. ඔතනින් පේනවා ඇති Google Play Games එක තමයි ඩවුන්ලෝඩ් වුනේ. ඒක ක්ලික් කරලා ඔයාලා ඕපන් කරගන්න. හරි, ඔතන සයින් ඉන් දෙන්න. ඔන්න බ්‍රවුසර් එකකින් ලෝඩ් වෙයි සයින් ඉන් වෙන තැන. ඔතනින් ඔයාගේ කැමති යූස් කරන හරි නැති හරි ඊමේල් එකක් දෙන්න. ඒක අවුලක් නෑ. හරිද? දැන් එතනින් යන්න. හරි, දැන් එතනට ඇවිල්ලා looks good කියන එක දෙන්න. Looks good, looks good දෙන්න. accept දෙන්න. finish දෙන්න. හරි, දැන් ඔතනට ඔයාලට ඇවිල්ලා තියෙනවා පේනවා ඇති. හරිද? ඔතන සර්ච් අයිකන් එකක් තියෙනවා, එතනට යන්න. දැන් උඩ සර්ච් කරන්න තැනක් තියෙනවා, එන්න එතන සර්ච් කරගන්න ඔයාලගේ තියෙන Delta Force නේ ඉතින් Delta Force කියලා සර්ච් කරගන්න. පොඩ්ඩක් ඉන්න, ඒක සර්ච් කරගන්න. හරි. ඔන්න ඔහොම එන්ටර් කරන්න. හරි, දැන් ඔතන ලෝඩ් වෙලයි. ඔතන තියෙනවා Delta Force ඉතින් උඩින්ම ඔන්න දැන් මට තියෙනවා. ඒක ක්ලික් කරන්න. හරිද? ක්ලික් කරලා ඔන්න ඔතනින් පොඩ්ඩක් හරි, ඔතනින් ඉන්ස්ටෝල් දෙන්න. ඉන්ස්ටෝල් දුන්නට පස්සේ ඉතින් ඩවුන්ලෝඩ් වෙනවා. ඒ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඉතින් කරන්න දෙයක් නෑ. ඩවුන්ලෝඩ් වෙනකම් බලන් ඉඳලා ඔයාලට තියෙන ගේම් එක ප්ලේ කරන්න. ලොග් කරලා ප්ලේ කරන්න. මේක පොඩි වෙලාවක් ඇති ඩවුන්ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. හරිද? ඩවුන්ලෝඩ් වෙනවා. අපිට බලන් ඉන්න තියෙන පෙන්ඩින්. නෑ, පෙන්ඩින් නේ. පෙන්ඩින් වෙනවා. ඊට පස්සේ තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. හරිද? ඔන්න ඔන්න, පොඩ්ඩක් ඉන්න. හරි, ඔය තියලා ඉන්ස්ටෝල් වෙනවා ගේම් එක. ඔන්න ඔතනින් ඉන්ස්ටෝල් දෙන්න. හරිද? ඔන්න ඔතනින් ඉන්ස්ටෝලේෂන් වෙනවා. ඔයාලට තියෙන්නේ මේක ඉන්ස්ටෝල් වුණාම ප්ලේ කරන්න තියෙනවා. ඔයාගේ ඩෙස්ක්ටොප් එකට එයි. එන්නේ ගේම් එක එයි. එතකොට ඒක ක්ලික් කරලා ප්ලේ කරන්න තියෙන ලොග් වෙලා ගැම්මට. මං හිතුණ ෂෝට් වීඩියෝ එකක් දාන්නම් ගේම් ප්ලේ වීඩියෝ එකකුත්. හරිද? එහෙනම් ඉතින් බයි බයි BS.